So මේ අපි process එකෙන් ගියාට පස්සේ අපිට හම් වෙනවා මේ වගේ green beans. Right? එක අපි බලන්න ඕන මේක හොඳ ස්ටෑන්ඩඩ් එකේ තියෙනවද කියලා. Right? So green beans අපි චෙක් කරනවා මේකේ ඩිෆෙක්ට්ස් තියෙනවද කියලා. ඩිෆෙක්ට් කොෆි අයිඩෙන්ටිෆයි කරගන්න අවශ්‍යයි. ඒ ඩිෆෙක්ට්ස් තියෙන කොෆි අපි අයින් කරලා හොඳ කොෆි ටික විතරයි රෝස්ටිං වලට දාන්න ඕනේ. So පළවෙනි එක තමයි immature coffee beans. Immature coffee beans කියන්නේ අමු කෝපි, right? දෙවෙනි එක තමයි black coffee beans. ඒ කියන්නේ coffee bean එක දිලීරයක් ගිහිල්ලා ඒක ඩැමේජ් වෙච්ච කොෆි බීන් එක. අනිත් එක තමයි ඉන්සෙක්ට් ඩැමේජ්. මේක මේ චෙරි එක ඇතුළට පොඩි සතෙක් ගිහිල්ලා එයා කරන්නේ ඒ කොෆි චෙරි කොෆි බීන් එකම ඩැමේජ් කරලා කාලා දාන ඇතුළේ. සෝ ඒක අපිට පාවිච්චි කරන්න බෑ. අනිත් එක තමයි කොෆි බීන් එක කැඩුනොත්. සෝ ඒකත් අපි අයින් කරන්න අවශ්‍යයි. සෝ මේ තියෙන immature coffee beans, right? So immature coffee beans කියන්නේ අමු කෝපි. මේ තියෙන්නේ අමු කෝපි. සෝ මේක ලංකාවේ තියෙන ලොකු ප්‍රශ්නයක්. සෝ අපි ෆාම් එකක් බලන්න ගියා. සෝ ඒ ෆාම් එකේ ඕන මේ පැත්තෙන් කොෆි ටික කඩාන් යනකොට අනිත් පැත්තෙන් හොරු ටික කඩාන් යනවා. right? එතකොට මොකද කරන්නේ? දෙන්නම කරන්නේ හවුවන් හැම කෝපි ඇටයක්ම කඩන් යනවා. right? එතකොට අපිට හම්බෙන්නේ අර අමු කෝපි, ඉදිච්ච කෝපි ඔක්කොම හම්බ. එතකොට වෙන්නේ අපේ කොෆි එක අමු රහ එන්න පටන් ගන්නවා. මේ කොෆි එක එන්ජොයි කරන්න බෑ, අමු තිත්ත රසක් එනවා. අමු රස හොඳටම එනවා. මේ තියෙන්නේ black beans, insect damage, ඒ වගේම broken beans.